ක්‍රිකට් ඉතිහාසයේ අන්තර්ජාතික වරම් දිනූ ලාබාලතම ක්‍රීඩකයා ඉන්දීය කණ්ඩායමේ දොරටු ඇරුණු සූර්යවංශීද? ජූන් සහ ජූලි මාසවලදී අයර්ලන්තය සහ එංගලන්තයේ පැවැත්වෙන 2020 තරඟාවලිය සඳහා 15 හැවිරිදි විභව සූර්යවංශී ඉන්දියාවේ සංචිතයට ප්‍රථම වරට කැඳවා තිබෙනවා. ඉදිරියේදී පැවැත්වෙන 2028 ලොස් ඇන්ජලිස් ඔලිම්පික් සහ 2028 2020 ලෝක කුසලානය සඳහාද ඔහු සංචිතයට ඇතුළත් කරනු ඇති බවටයි ආරංචි මාර්ග සඳහන් කරන්නේ. ඒ අනුව 1980 දශකයේ අගභාගයේදී වයස අවුරුදු 16 දී අන්තර්ජාතික වරම් දිනූ සචින් තෙන්ඩුල්කර්ගෙන් පසු ඉන්දීය පිරිමි සංචිතයකට තෙරපත් වූ ලාබාලතම ක්‍රීඩකයා බවට 15 හැවිරිදි සූර්යවංශී පත් වුණා. කෙසේ වෙතත් ක්‍රිකට් ඉතිහාසය ගත් කල ICC පූර්ණ සාමාජිකත්වය දරන රටවල් අතුරින් අන්තර්ජාතික වරම් ලැබූ ලාබාලතම ක්‍රීඩකයින් ලැයිස්තුවේ උඩින්ම ඉන්නේ සූර්යවංශී නම් නොවේ. මොකද පාකිස්තානයේ හසන් රාසා අන්තර්ජාතික වරම් දිනාගත්තේ අවුරුදු 14න් ඒ 1996 දී.